අපි කලින් වීඩියෝද කතා කර if ෆන්ක්ෂන් එකේදී අපි if ෆන්ක්ෂන් එක අරගෙන අපි කොහොමද එක කන්ඩිෂන් එකක් තියෙද්දි අපි මේ if ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න කියලා. දැන් මේ ටේබල් එකෙන් තමයි පාවිච්චි කරේ. ඒකෙදි ලක්ෂ 20ට වැඩි නම් 110ක කමිෂන් එකක් එකතු කරන්න තමයි මේකෙදි තිබුණේ. එතකොට දැන් අපි බලමු. දැන් මෙතන මම දීලා තිනවා දැන් මේකෙදි අපි ටාගට්ස් දෙකක් දීලා තිනවා. ලක්ෂ 20ට වැඩි නම් 110කුත් ලක්ෂ 15ට වැඩි නම් 105කුත් ටාගට් මෙයාලට කමිෂන් එක එකතු වෙන්න ඕනේ. මෙයාලට ටාගට් මේ ටික ඇචීව් කරලා තියෙනවා නම් ඒකට කමිෂන් එක එකතු වෙන්න ඕනේ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. එතන මේකත් අපි if ෆන්ක්ෂන් එකේ තමයි යොදාගෙන තමයි මේකත් කරන්නේ. අපි මේකට කියනවා if ෆන්ක්ෂන් කීපයක් යොදා ගන්න නිසා අපි කියනවා මේකට nested if කියලා. එතකොට මේකෙදී අපි if ෆන්ක්ෂන් එකට අදාළ ලොජික් කීපයක් අනිවාර්යෙන් යොදා ගන්නවා. අනිවාර්යෙන් දෙකකට වැඩි ප්‍රමාණයක් යොදා ගන්න පුළුවන් ඕනම තරම්. ඒක අපි කරන්නේ මෙහෙමයි. දැන් අපි කලින් විදිහම if ෆන්ක්ෂන් එක තමයි මේකට පාවිච්චි කරන්නේ. සමාන ලකුණ if ඊට පස්සේ අපිට ටැබ් කී එක අපලා මේ විතර වරහන් ඇතුළේ මේ විතර ගන්න පුළුවන්. ඒතර අපිට ඉස්සරහ කලින් වගේ මෙතන තියෙන logical test. ඒ value එක true නම් අපිට එන්න ඕන දේ, ඊට value එක false නම් එන්න ඕන දේ අපිට දාන්න පුළුවන්. අපිට කැමති දේක් දෙන්න පුළුවන්. දැන් මට ඕනේ මෙන්න මේ sale value එක ලක්ෂ 15ට වැඩි නම් sale value එක ලක්ෂ 20ට වැඩි නම් 110කුත් ලක්ෂ 15ට වැඩි නම් 105කුත් කමිෂන් එකකුත් එකක් එකතු වෙනවා. හරි. අපි ඒකට අපි දෙමු ෆන්ක්ෂන් එක ඉස්සරලාම දෙන්න ඕන අපි මේකේ ලොජිකල් ටෙස්ට් එක. ඒ කියන්නේ අපේ තියෙන ලොජික් එක දෙන්න ඕන මෙතනට. ඒ කියන්නේ ඉස්සරලාම අපි දෙමු මෙන්න මේ B3 කියන කොලම් එකේ. ඒ කියන්නේ sale value එක සමන්ගේ sale value එක ලක්ෂ 20ට වැඩි නම් 110ක් කමිෂන් එක ඇඩ් වෙන්න ඕනේ. වැඩි විශාලයි ලක්ෂ 20. මෙන්න මෙතන අපි ටික් කරගන්න. G3 කියන කොලම් එක සෙල් එක අපි ක්ලික් කරගන්න ඕනේ. එතකොට මෙතන වැටෙනවා G2 කියලා. අපිට මේක ෆික්ස් කරගන්න පුළුවන් F4 කී එක ප්‍රෙස් කරලා. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් ලක්ෂ 20 මෙතන ටයිප් කරන්න පුළුවන් ඕන. හරි. ඊට වඩා ලේසි මේ විදිහට අපිට දෙන එක. ඊළඟ අපි මේක ටැබ් F4 කී එක ප්‍රෙස් කරලා අපිට මේක කොලම් එක ලොක් කරගන්න පුළුවන්. එතකොට අපිට මේක පල්ලෙහාට දෙන්නට කලින් කරනකොට අපේ ආපු ඉෂුව එක එන්නේ නැහැ. හරි. ඊට පස්සේ G2 කෙනෙක් අපි ලොක් කරගත්ත. ඊට පස්සේ අපි කරන්නේ දැන් අපි මෙතන ෆන්ක්ෂන් එක අපි මේ ලොජික් එක දීලා ඉවරයි. දැන් එක ලක්ෂ 20කට දීලා ඉවරයි. දැන් අපිට දෙන්න ඕන වැලියු එක මේක true නම් අපි දෙන්න ඕන මෙතනට එන්න ඕන මොකද්ද කියලා. වැලියු එක true නම් අපි මෙතන මේ ලක්ෂ 15ට 110ක කමිෂන් එකක් එකතු වෙන්න ඕනේ. ඒකෙදි B3 කියන කොලම් එකේ අපි සෙල් එකේ වැලියු එක වැඩි වෙන්න ඕනේ 110. 110 කියන්නේ 1,50,000ක් එන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි G3 කියන දැන් මේ 110 අපි ප්‍රෙස් කරගත්ත එකත් අපි ඒක ෆික්ස් කරගන්න ඕනේ. F4 ප්‍රෙස් කරලා F4 බටන් එක ප්‍රෙස් කරලා. හරි. දැන් අපි මෙතනට එක ෆන්ක්ෂන් එකක් දුන්නා. එක ලොජික් එකක් දුන්නා. ඒ කියන්නේ අපි මේ තියෙන sale value එක ලක්ෂ 20ට වැඩි නම් 110ක කමිෂන් එකක් ඇඩ් කරන්න කියලා. දැන් අපිට තියෙන ඊළඟ ලොජික් එක ඇඩ් කරන්න මේකට. හරි. එතකොට අපිට මොකක්ද කරන්න තියෙන්නේ මෙතනත් කමා එක තමයි දාන්න තියෙන්නේ. හරි. කමා එක දාලා දැන් අපි දාන්නේ මෙතන තියෙන දැන් අපි value if true එකට අපි දුන්නා කලින් එක මෙන්න අපි මෙතන sale value එක මේකෙන් වැඩි වෙන්න ඕන. දැන් මේක false වුණොත් අපිට කරන්න පුළුවන් මොකද්ද මේ ලක්ෂ 15ට වැඩිද කියන එක කන්සිඩර් කරන්න කියලා බලන්න ඕන. කන්සිඩර් කරලා බලලා ලක්ෂ 15ට වැඩි නම් 105ක් ඇඩ් කරන්න. හරි. එතකොට අපි ආයෙ දෙනවා if ෆන්ක්ෂන් එක. ඒතර මේකෙදි if ෆන්ක්ෂන්ස් කීපයක් යූස් කරනවා එක ෆන්ක්ෂන් එක ඇතුලේ. ඊට මේ B3 greater than මෙතන ලක්ෂ 15 අපි H2 කියන එකත් H2 නේ එන්නේ. H2 එක අපි මෙතන ෆික්ස් කරගන්න ඕනේ 4 කී ප්‍රෙස් කරලා. ඒ වගේම ඊට පස්සේ කමා එක අපි මේක වැලියු එක true වුණොත් අපි මේ ලක්ෂ 15 වැඩි කරන්න ඕන 105කින් මේ කමිෂන් එක ගන්න. ලක්ෂ 15 වැඩි කරනවා 105කින්.
ඊට පස්සේ මේ h3 column එකත් අපි මේකත් fix කරගන්න ඕනේ මේ විදිහට. හරි. දැන් අපිට තියෙන්නේ මේ වරහන වහන්න. දැන් මේ වරහන වහනකොට අපිට පේනවා වරහන එක එක පාට වලින් තමයි තියෙන්නේ. දැන් මේක එක වරහනක් වැවුවට පස්සේ අපි මේක රතු පාටෙන් තමයි ක්ලෝස් උනේ. ඒ කියන්නේ මෙතන එක රතු පාටයි. ඒ වගේම තව වරහනක් තියෙනවා නේද? දැන් අපි මේ පළවෙනි වරහන මෙතනට නිකන් සම්පූර්ණ ඒ වරහන් ටික අපි ක්ලෝස් කරගන්න ඕනේ. හරි. දැන් අපි දෙකක් ක්ලෝස් කරගත්තා. මේ විදිහට අපිට දෙකයි තියෙන්නේ. ඒතර අපි මෙන්න මේ අවසානයේ ටික කරලා පස්සේ මේක සුදු පාට වෙනවා. හරි. ඒ විදිහට තමයි අපි මේක ක්ලෝස් කරගන්නේ. ඊට පස්සේ අපිට enter එක ප්‍රෙස් කරගත්තාට පස්සේ අපිට තව දෙයක් මග හැරෙනවා. වරහන් ක්ලෝස් කරන්න කලින් අපිට දාන්න ඕනේ මොකද්ද? මෙතන මේ දැන් value if true එකට අපි දුන්නේ. දැන් මේ if function එක දෙවෙනි එකේ value if true එක. දැන් අපි මේකට වඩා වැඩි නම් අපි ඉස්සෙල්ලා දුන්නා පළවෙනි logic එක දුන්නා ලක්ෂ 20 වෙන්න 110යි. ඊට පස්සේ ඒක true නම් 110න් වැඩි වෙන්න ඕනේ. මේ තියෙන value එක 110න් වැඩි වෙන්න ඕනේ. එහෙනම් false නම් if function එකක් දුන්නා අපි ඒක ලක්ෂ 15ට වැඩි නම් 105 condition එකක් add වෙනවා. දැන් එතනත් අපිට තියෙන false value එකක් අපිට select කරන්න. හරි. එහෙනම් ඒක මොනවත් ආවේ නැත්නම් ඊටත් වඩා දැන් ලක්ෂ 15ටත් අඩුයි නම් අඩුවෙන් තියෙනවා නම් sale target sale එක අපි මෙතන දෙන්න පුළුවන් 0. කිසිම commission එකක් add වෙන්නේ නැහැ. අපි මේක enter කරලා පස්සේ මේ විදිහට අපිට එනවා. මෙතන 0 එනවා. ඉරක් ඇවිල්ලා තින්නේ ඒක 0 මාක් එක. ඊට පස්සේ අපි මේක පල්ලෙහාට ඇද්දොත් ඔයාලට පේනවා දැන් මෙන්න මෙතන මේ විදිහට කමිෂන් එක හරියට කැල්කියුලේට් වෙලා තියෙනවා. දැන් මෙතන බලන්න ලක්ෂ 15ක් තියෙනකට කමිෂන් එකක් නැහැ නේද? ලක්ෂ 15ට කමිෂන් එකක් නැහැ. ලක්ෂ 15ට වැඩි නම් විතරයි මෙතන කමිෂන් එක එන්නේ. මේ ලක්ෂ 10ට ඇවිල්ලා නැහැ කමිෂන් එක. මේ ලක්ෂ 20ට ඇවිල්ලා තිනවා 100ට කීයද? ලක්ෂයක් ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ 105ක්. මේ ගමු මෙතන කමිෂන් ටික. කමිෂන් එක අපි percentage එක ගන්න අපි මේ අදාළ ඒ ටික divide කරලා ගන්න පුළුවන් මෙතන කමිෂන් එක. C ඊට අපිට මේක මේ විදිහට පළලට drag කරන්න පුළුවන්. ඒතර අපිට පේනවා මේ තියෙන percentages add වෙලා. ඒතර මේ target achieve කරලා නැති කට්ටියට commissions add වෙලා නැහැ 0%. එතකොට දැන් අපි ගත්තොත් මෙතන ලක්ෂ 15ට වැඩි කට්ටියට ඇවිල්ලා තියෙනවා 105ක් කමිෂන් එක. ඒ වගේම ලක්ෂ 20ට වැඩි කට්ටියට ඇවිල්ලා තියෙනවා 110ක් කමිෂන් එකක්. ඒ විදිහට මේ ඔක්කොම අපේ ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන ලක්ෂ 20 කියලා කියවට 105ක් ඇඩ්ලා තියෙනවා. අපි ලක්ෂ 20ට වැඩි කට්ටිය විතරයි මෙතනදී ගන්නෙ. ලක්ෂ 20ට අඩු ලක්ෂ 20 හෝ 20 සමාන කට්ටිය අපිට ඇවිල්ලා තියෙන 105යි. ලක්ෂ 20ට වැඩි නම් විතරයි මෙතන 110 එන්නේ. ඒතර මේ ඒ විදිහට අපිට මේක කැල්කියුලේට් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේ if nested if function එකම යොදාගෙන අපි කරන්න පුළුවන් තවත් පොඩි වැඩක්. ඒකට මෙතන දීලා තියෙනවා ස්ටුඩන්ට් ලගේ මාක් ෂීට් එක. ඒකට දාලා තියෙන grade එක තමයි දෙන්න ඕනේ. A ද B ද C ද D ද C ද S ද F ද ඒ විදිහට දෙන්න ඕනේ. හරි. එතන මෙයාලගේ මාක්ස් දීලා තියෙනවා මෙතන. ඒකට අනුව තියෙන grade එක තමයි මෙතන ගන්න. අපි දැන් මෙතන තියෙන 75 84 නම් A 65 74 නම් B 55 64 අතර නම් C 45 54 අතර S ඊට වඩා අඩුයි නම් 45ට අඩුයි නම් F කියන grade එක දෙන්න. මේකද අපි කරන්න තියෙන අපි කලින් වගේම තමයි අර අපි කලින් if function එකේ අපි ගත්තොත් ඒක අපි කතා කර target වල අපි ගත්ත target දෙකක් ගත්ත එක විදිහම තමයි කිසි වෙනසක් නැහැ. හරිම ලේසි. මේකේ තේ විදිහම තමයි ගන්න තියෙන. අපි මෙතන type කරගන්න if function එක if function එක දාලා අපි දැන් තියෙනවා මෙතන logical test එකයි value if true එකයි value if false එකයි දෙන්නවා. ඊට පස්සේ value if ඊට පස්සේ දෙන්න ඕන මෙතන අපි ඒකට අදාළව තියෙන අපි ඉස්සර පළවෙනි එක ගමු. සමන්ගේ මාර්ක් නේද? අපි මේ නම් ටික පිළිවෙලට දාලා තියෙනවා. නිසා සමන්ගේ මාර්ක් එක කියන්නේ B3 greater than 75. අපි greater than 75 කිව්වොත් ඒක calculate වෙන්නේ automatically 76 ඉඳන් 76ත් 100 අතර. දැන් මෙතනදී අපි 75
ගන්න නිසා අපි දෙන්න පුළුවන් මෙතනදී greater than or equal. එහෙම නැත්නම් අපිට greater than විතරක් දාලා 74 දෙන්නත් පුළුවන්. the greater than or equal 75 ඊට පස්සේ අපි ක්‍රමා ලකුණු දානවා. ක්‍රමා දැම්මට පස්සේ value if true. ඒ කියන්නේ value එක මේක true වෙනවා නම් මොකද්ද දෙන්න ඕනේ? දැන් 75ට වැඩි නම් අපි දෙන්න ඕනේ A mark A grade එක. A. හරි. ඊට පස්සේ ක්‍රමා එක වැහුවා. ඊට පස්සේ දැන් තියෙන මෙතන value if true එක දුන්නා A එක දෙන්න ඕනේ. ඒ value එක false වෙනවා නම් අපි දැන් දෙන්න පුළුවන් මොකද තව ෆන්ක්ෂන් එකක් දෙන්න පුළුවන්. එහෙනම් අපි 65 74ක් අතර තියෙනවද කියලා මේක චෙක් කරන්න ඕනේ. නේද? එහෙමනම් B දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි දෙන්න පුළුවන් if BG greater than or equal 65 comma ඊට පස්සේ quotation mark ඇතුළේ දෙනවා B. ඊට පස්සේ quotation mark අනිවාර්යෙන් වහන්න ඕනේ. ඒ විදිහට අපි අනිත් ෆන්ක්ෂන් අනිත් මේ C S F A ඔක්කොටම අපි දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි මේක ආයි මේක ෆන්ක්ෂන් එක වහනවා. ඊට පස්සේ කමා එක දානවා. කමා ලකුණ දාලා ඒ විදිහට ෆන්ක්ෂන්ස් ටික ටයිප් කරගන්න ඕනේ. if BT greater than or equal 55 comma ඊට පස්සේ C ඊට පස්සේ අයිත් ෆන්ක්ෂන් එක දෙන්න ඕනේ if කියන්නේ 55ට වැඩි නම් C එක දෙන්න ඕනේ ඊට පස්සේ දැන් ආයෙ දෙන්න තියෙන්නේ 45ට වැඩි නම් S දෙන්න ඕනේ if BT greater than or equal 45 comma ඊට පස්සේ quotation mark ඇතුලේ S දෙන්න S ඊට පස්සේ මේක වහන්න ඊට පස්සේ ආයි කමා දෙන්න. දැන් ආයෙ අපිට if function එකක් ගන්න අවශ්‍ය නැහැ. දැන් මේ ඔක්කොම කිසිම දෙයක් උනේ නැත්නම් අපිට දෙන්න පුළුවන් මේකදී අන්තිම එක විදිහට f එක. එහෙනම් මෙතන f එක මොකොත්ම values මේ එකක්වත් true නැත්නම් අපිට මෙතන f එක දෙන්න පුළුවන්. එහෙනම් අපි f කියලා මෙතන type කරගන්නවා. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ වරහන් ටික වහගෙන යන්න. ඊට වහන්න තියෙන්නේ. හරි දැන් මේ තියෙන්නේ වරහන් අපි දාලා වෙලා තියෙන එක එක පාට වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි ඒක අපි දැන් අපිට Excel එකේ අපි මේ විදිහට වරහන් තියෙනකොට අපි මේ අපිට තියෙන සමහර confuse එක නැති වෙන්න අපි මේකෙන් දෙන කියන පහසුවට අපි දීලා තියෙනවා. ඊට දැන් මේ කළ පාට එක දැන් වැහුණා. ඊට පස්සේ දැන් අපි මේ දැන් අපි වරහන් ඒ හැම එකක්ම ඒ අදාළ පාටින් වැහෙන්නත් ඕනේ. ඒ ඔක්කොම. ඊට අපිට මෙතන වරහන් 4ක් දාගන්න වෙනවා. මේ සුදු පාට එක ගාවට ආවට පස්සේ ඉවරනවා. දැන් මෙතන පළවෙනි එකේ තියෙන සුදු පාට දෙවෙනි එක රතු පාට ඒ විදිහට තමයි මෙතනත් තේරෙන්නේ තියෙන්නේ. කොළ පාට රතු පාට අවසානයේ සුදු පාටින් ඉවර වෙනවා. හරි. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ enter key එක press කරන්න. එතකොට දැන් ඔන්න trade එක ඇවිල්ලා තියෙනවා. දැන් අපිට පුළුවන් මේ ටික මෙන්න මෙතනට ඇවිල්ලා දැන් අපි ගත්තොත් මේක cell එකේ මෙන්න මෙතනට ආවට පස්සේ cursor එක අරගෙන ගියාට පස්සේ මෙන්න මෙතන කෙලවරට අරන් ගියාට පස්සේ cursor එක වෙනස් වෙනවා. මෙන්න මේ විදිහට. එතකොට අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම අපිට දෙපැත්තට ඇද ගන්න. එතකොට මෙන්න අනිත් ඒවාට මේ ෆන්ක්ෂන් එකේ ෆෝමියුලා එක ඇඩ් වෙනවා අනිත් සබ්ජෙක්ට් වලට. එතකොට අපි මේ විදිහට ඩබල් ක්ලික් කරත් මේ ඔක්කොටම පල්ලෙහාට එනවා. පාට යනවා. එතකොට දැන් පේනවා අපිට මෙන්න මෙතන මාක්ස් වලට අදාළව තියෙන ග්‍රේඩ් එක මෙතනදී ඇඩ් වෙලා තියෙනවා. අපිට එතකොට මේ nested if function එක පාවිච්චි කරලා අපිට මේ වගේ ගොඩාක් ලොකු ප්‍රයෝජන ගන්න පුළුවන්. මේක ගොඩාක් වැදගත් ෆන්ක්ෂන් එක. අනිවාර්යෙන් මේක ඔයාගේ ආයතනයේ වැඩ ඒ වගේම එක්සෑම් වල වැඩ ඒ දේවල් ගොඩාක් දේවල් වලට මේක ලොකු උදව්වක් වෙනවා. ඊළඟ ලෙසන් එකද අපි කතා කරමු කොහොමද අපි and ෆන්ක්ෂන් එක ඒ වගේම o ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ කොහොමද කියලා.